1MTV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නායක් චිත්‍රපටය ගැන. මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ විනායක්. චිත්‍රපටය සඳහා IMDb 10න් 5.7ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ රාම් චරන්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළියන් විදිහට කාජල් අග්‍රාවල් සහ අමලා පවුල් රංගනයෙන් දායක වෙලා තියෙනවා. මීට අමතරව බ්‍රහ්මානන්දම්, ක්‍රිෂ්ණ මුරලි සහ එම්.එස්. නාරායන් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඉතින් මේ චිත්‍රපටය අයත් වෙන්නේ ඇක්ෂන් කොමඩි ත්‍රිලර් කැටගරීස් වලට. බ්‍රහ්මානන්දම්, ක්‍රිෂ්ණ මුරලි, එම්.එස්. නාරායන් ඉන්නවා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලට මේ චිත්‍රපටයෙන් කොමඩි සීන් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ නිසා මේ චිත්‍රපටය මග ඇරගන්න එපා. නායක් චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2013 ජනවාරි 8 වෙනිදා. නායක් කියන්නේ තෙලුගු චිත්‍රපටයක්. ඉතින් දැන් ඔයාලට මේ චිත්‍රපටය සිංහලෙන් හඬ කාපු චිත්‍රපටයක් විදිහට 1MTV channel එකෙන් බලන්න පුළුවන්. ඔයා මේ චිත්‍රපටය බලන්න කැමති නම් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. 1MTV channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy, horror වගේ කැටගරීස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකට ගිහින් චිත්‍රපට බලන්න. ඉතින් තවමත් ඔයා 1MTV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. 1MTV channel එකෙන් හැමදාම වගේ චිත්‍රපට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපි ගෙන මේ වීඩියෝස් වලට ඔයාලගේ ලස්සන කමෙන්ට් එකක් එකතු කරන්න අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරපු නායක් චිත්‍රපටය වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලට සුබ දවසක්. මම තාරකා. බයි.